අන්න අපි පළවෙනි පාර බෝට්ටුවක් විදියට බයිසිකලේ යනවා. වේගෙන් යනවා අර පැත්තට. අම්මෝ බලන්න බෑ. මේ බය හිතෙනවා. අම්බෝ කාලෙකින් ට්‍රෙඩ්මිල් එක දැක්කේ. සරලකම සතුටක්. සගු. හෙලෝ. ඔන්න අපි තවත් vlog එකක් අරන් ආවා. අද අපි අරන් එන්නේ day in the life vlog එකක්. ඉතින් අපි අද දවසේ කොහොමද කොහෙන්න? ඔන්න යශෝඩන් උයනවා. අද දවසේ අපි කොහොමද ගත කරන්න කියලා බලමු. දැන් නම් මම උයන ගමන් ඉන්නේ. එනවද? යශෝ උයනවා. බලමු යශෝ මොනවද උයන්නේ කියලා. ඉතින් අපි කාලා මහත් වෙලා තියෙන්නේ. ඔන්න යශෝ හදනවා මාළු කරියක්. මේ මොන මාළුද හදන්නේ? හබරලි. පොඩක් කුස්සිය පිස්සන් කොට. යශෝගේ කුස්සිය පිස්සන් කොට වෙලා තියෙනවා. මේ අද වැස්ස දවසක් නේ. වැස්ස දවසේ ඉඳන් හැම තැනම රෙදි. ගමන් ඉන්නේ මාළු එකට කිරි දානවා. ඔන්න මායි යශෝයි පොඩි රවුමක් ගහන්න බැලුවා. මේ හේතුව මොකද? මේ දවස්වල මාර වැස්සක් තියෙනවා. මේ වැස්සට මේ කැලණි ගඟ ටිකක් උඩට පිටාර ගල්ලා තියෙන්නේ. මං හිතන්නේ අපි බලන්න යන්න බැලුවේ කැලණි ගඟ කොච්චරක් උඩට ඇවිල්ලාද කියලා. සර්ට් එකත් එක්ක. මේ ගඟ මේ නිදාන් වැඩි වුණාම මුළු අතු වෙලා මේ ඒරියා එක මේලා අන්තිම යට වෙනවා. මේ කඩුවෙල පාලම ගාව අපි ඉන්නේ දැන් මේ කැලණි ගඟ බලන්න මේ වතුර දැන් ගොඩක් ඇවිල්ලා තියෙන්නේ. පිරලා තියෙන්නේ. හැඩ පාර නම් දිනවා මේ අස්සේ මේ. වේගෙන් යනවා අර පැත්තට. මේක හැබැයි තව ටිකක් පිරුණොත් එහෙම යට වෙන සීන් එකක් තියෙන්නේ. අර බලන්න අර. මේ හරි. ඔව්. අම්මෝ බලන්න බෑ. මේ බය හිතෙනවා. අන්න අපි පළවෙනි පාර බෝට්ටුවක් විදියට බයිසිකලේ යනවා. පළවෙනි පාර නෑ මේම ගිහිල්ලා තියෙනවා. මේකත් පිරලා තියෙන්නේ. ඔව් නේ. මේක සමහරක් වෙලාවට මේක ගොඩාක් පිරුණාන් පස්සේ මේ පලාතම නිකන් වැවක් වගේ වෙනවා. මේ ගොඩාක් ළඟට ඇවිල්ලා තියෙන්නේ. මේක නැත්තම් ගොඩාක් වතුර මට්ටම යට තියෙන්නේ. ඔව් නේ. මේ බත් එක පාරේ තියෙන ඇල. මේ උර ගොඩක් පල්ලෙහෙන් තමයි මේ වතුර මට්ටම තිබ්බේ. දැන් ටිකක් උඩට ඇවිල්ලා තියෙන්නේ. මේ දවස්වල ඉතින් එක දිගට වහින හින්දා බොහෝ දුරට දාන්න වතුර දාන්න මේ වතුර මොකද කියන්නේ? වතුර පිරෙන්න ඉඩ තියෙනවා. ඔව් වතුර පිරෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ hina වෙලා කියන්නත් බෑ ඒක. මේවා පිරුණාම ඉතින් සාමාන්‍යයෙන් මේ එදිනෙදා වැඩවලට මාර අමාරුයි. ඒක අපි දන්නවනේ. මේ වතුර පිරিলা මිනිස්සු මාර විදියට අවතැන් වෙනවා. එන ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් ගිය ටිකේ කාලා මේ මහත් වෙලා තියෙන්නේ. දැන් මම හදන්නේ ජිම් එකට යන්න. මම ජිම් එක දැක්කේ නෑ දැන් මාස 6කින් විතර. දැනුත් වැස්සක් ඒගෙන එන්නේ. වැස්සට කලින් ජිම් එකට ගියා නම් හරි. අපි ගිහිල්ලා බලමු අපේ ජිම් එක. අම්බෝ කාලෙකින් ට්‍රෙඩ්මිල් එක දැක්කේ. ඒක වැඩ කරන විදියවත් මතක නැහැ මට දැන්. දැන් මගේ බරත් 100ට ලං වෙලා තියෙන්නේ. ඊට කලින් අඩු කරගන්න ඕනේ නැත්නම් අනිවාර්යෙන් ලෙඩ හදාගෙන ඩවුන් ද පල්ලන් තමයි. කාලෙකින් සෙල්ලම් කරපු හින්දා අද නිින්ද යන සීන් එකක් තියෙන්නේ. හතපය ඔක්කොම රිදෙනවා. පින්කි මොකද අනේ ඔයා කෑවද දවල්ට? අනේ එහාට යන්න අනේ මම දැන් කන්න යන්නේ. ඈ? ඔව්. එහාට යන්න අනේ. දැන් වෙලාව 2යි කාලයි. අපි දවල්ටයි උදේටයි දෙකටම කන්නේ දැන්. මේ නිකෝ කියා.
උදේටයි දවල්ටයි දෙකටම එකට හදලා. අපි බලමු යශෝ කෑම රහට හදලාද කියලාද. පොල් සම්බෝලයි මාළුයි බතුයි. 10න් 10. නැත්නම් හිටින්න කන්න වෙන්නේ මට. මේ මාළුයි බතුයි පොල් සම්බෝලයි. සරලකම සතුටක්. සගු කරනවා. මාළු කොට. ඉතින් මේ ටිකේ හොඳටම වැස්ස නිසා ඇත්තටම ඉතින් කොහෙවත් යන්නත් බැරි වුණා. ගිය සතියේත් අපි වැස්සේ තමයි ලොග් එක කරේ. ඔව්. එහෙනම් subscribe කරන්න අපේ YouTube channel එක our diary. බෙල් බටන් එකත් ක්ලික් කරන්න. එහෙනම් තවත් vlog එකකින් හම්බෙමු.